Hello everyone, you all are warmly welcome to Saman Yapa YouTube channel. Today I am going to teach you a very important English grammar point based on adjectives. අද මම ඔයගලන්ට උගන්වන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඉතාම වැදගත් වෙන ව්‍යාකරණයක් වන නාම විශේෂණ පද සම්බන්ධව. First of all, we should know what an adjective is. අපි ඔක්කොටම කලින් දැනගන්න ඉපැයි නාම විශේෂණ පදයක් කියන්නේ මොකක්ද කියලා. An adjective is a word used to add something to the meaning of a noun. Adjective එකක් කියලා කියන්නේ මොකටද අපි සාමාන්‍යයෙන් නාම පදයකට යම් අර්ථයක් ගෙන දීම සඳහා එකතු කරන්නා වූ වචනයකට. So everybody knows this. හැමෝම මේක දන්නවා. But from this lesson, I'm going to make you aware of comparison of adjectives. නමුත් මම මේ පාඩමින් අද ඔයගලන්ට උගන්වන්න හදන්නේ නාම විශේෂණ පද සංසන්දනය කිරීම සම්බන්ධව. Adjectives can be formed in 6 different ways when they are used in positive degree, comparative degree and superlative degree. නාම විශේෂණ පද සංසන්දනයේදී අපි අහලා තියෙනවා positive degree, comparative degree, superlative degree කියලා කොටස් තුනකට බෙදලා අපි සංසන්දනය කරනවා. ඉතින් මේක ඔබ දැනගත යුතුයි. විශේෂයෙන්ම මම මේ පාඩමින් highlight කරලා ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ මේ නාම විශේෂණ පද සංසන්දනය කිරීමේදී ඒවා නිර්මාණය වන ආකාර 6ක් තියෙනවා කියලා ඔයගොල්ලන්ට උගන්වන්න හදන්නේ. තවත් දුරටත් බොහොම සරලව කියනවා නම් ඉංග්‍රීසි භාෂාවේ තියෙන සෑම නාම විශේෂණ පදයක්ම මෙන්න මේ කියන 6 ආකාරයෙන් එකකට තමයි positive degree එකේ ඉඳන් comparative degree එකට සහ superlative degree එකට මාරු වෙන්නේ. So this is how they are formed. Let's take a look. එහෙමනම් මෙන්න මෙහෙමයි ඒවා නිර්මාණය වෙන්නේ. දැන් බලන්න මේ විශේෂ ක්‍රම 6 ඔයගොල්ලන්ට කියලා දෙනවා. Now look at the examples given. එහෙනම් දැන් බලන්න දීලා තියෙන උදාහරණ දිහා. Positive degree, comparative degree, superlative degree. මේ ඉංග්‍රීසි භාෂාවේ භාවිතා කරන්නා වූ ව්‍යාකරණානුකූලව භාවිතා කරන වචන. නැත්නම් ව්‍යාකරණ ඉගෙනීමේදී නාම විශේෂණ පද සංසන්දනයේ සම්බන්ධව කතා කරද්දී කතා කරන ප්‍රධාන අවස්ථා තුන. ඇත්තටම මේක නාම විශේෂණ පද හා සම්බන්ධව පමණක් නෙවෙයි ක්‍රියා විශේෂණ සම්බන්ධව කතා කරනකොටත් මෙන්න මේ ආකාරයෙන් කොටස් තුනකට බෙදලා කතා කරන්න පුළුවන්. නමුත් ඒ සම්බන්ධව මේ වෙලාවේ මම කතා කරන්න යන්නේ නැහැ. Why? We are talking about adjectives only from this lesson. මෙන්න positive degree එකේ අපි දන්නා වචනයක් ගමු. මේ බලන්නකො tall කියන්නේ මොකක්ද? උසයි. tall කියන්නේ උසයි. ඒකට අපි er දානවා. එතකොට මොකද්ද වෙන්නේ? taller කියලා අපි කියනවා. taller කියලා කියන්නේ වඩාත් උසයි. tall උසයි. taller වඩාත් උසයි. මේ තීරුවට අයිති වෙන්නා වූ නාම විශේෂණ පදයක් ඒක තවත් එකක් එක්ක සංසන්දනය කිරීමේදී අනිවාර්යයෙන්ම than කියන පදය මෙන්න මේ කියන නාම විශේෂණයට පස්සේ යොදන්න ඕනේ. දැන් බොහොම සරල උදාහරණයක් කිව්වොත් for an example we can say like this. You are taller than, yes, how? You are taller than him. You are taller than me. So this is how we speak. ඇත්තටම ව්‍යාකරණානුකූලව හරියට කතා කළොත් you are taller than I කියලායි එන්න ඕනි. නමුත් spoken English වලදී අපිට අවසරයක් තියෙනවා me කියන පදේ භාවිතා කරන්න. ඉතින් මේ භාවිතයන් සම්බන්ධව අපි වෙනත් දවසකදී කතා කරනවා. අද දවසේ කතා කරන්නේ මෙන්න මේ විශේෂ වූ ක්‍රම 6 මොනවාද? ඉංග්‍රීසි භාෂාවේ adjectives තියෙනවා. මේ සියලුම adjectives අපි දන්නේ නැහැ කීයක් භාෂාවේ තියෙනවද කියලා. අන්නේ සියල්ලම එකතුව ගත්කල ඒවා ගොඩවල් 6කට බෙදන්න පුළුවන් positive degree, comparative degree and superlative degree එකේ නිර්මාණය වෙන්නා වූ ආකාරය අනුව. එහෙනම් මේ පළවෙනි ක්‍රමය තමයි ඕගොල්ලන්ට මේ වෙලාවේ කියන්නේ. tall, taller. එහෙමනම් taller than කියලායි වාක්‍ය තුලදී යෙදෙන්නේ. ඒ කිව්වේ comparative degree එකට අයිති adjective එකක් වාක්‍යයක් තුල තවත් දෙයක් හා සංසන්දනය කිරීමේදී අපි අනිවාර්යයෙන්ම than කියන වචනය යොදන්න ඕනේ. ඉතින් මම මේ දේවල් කොහොමද ප්‍රායෝගිකව භාවිතා කරන්නේ කියලා spoken English lesson වලදී ඊටාම නිරවුල්ව පැහැදිලි කරලා ඔප්පු කරලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් දැන් අවශ්‍ය වෙන්නේ ව්‍යාකරණයක් නිසා ව්‍යාකරණ කරුණ මොකක්ද කියලා හොඳින් අවබෝධ කර ගැනීම මුලින්ම ඔයාලා කරන්නම ඕනේ වෙනවා. Most of us would love to learn speaking English, known as spoken English, rather than learning English grammar. ඉංග්‍රීසි ව්‍යාකරණය කියන පදය ඇහෙනකොටත් කැමති නැහැ. මොකද ඒගොල්ලෝ කැමති ඉංග්‍රීසි භාෂාව කතා කරන්න. ඇත්තටම බහුතරය හිමයි. හැබැයි හැමෝම දැනගත යුතු කාරණාවක් තියෙනවා. මොකක්ද? Unlike in Sinhala, speaking English cannot be done correctly without having a proper knowledge of grammar. So that's the thing. ඉතින් ඉංග්‍රීසි භාෂාව කතා කරන්නට බෑ මොනවද?
හොඳ ව්‍යාකරණ දැනුමක් නැතිව නිවැරදිව කතා කරන්න බෑ. ගිරව් ක්‍රමයට නම් ඒක කරන්න පුළුවන්. ගිරවගේ ක්‍රමය මොකක්ද? කතා කරන ගමන් මතකයි, කතා නොකර හිටපු ගමන් අමතක වෙලා යනවා. අපි ගිරව් හදන්නේ නෑ මේ channel එකෙන්. ඒ නිසා ඔගොල්ලෝ දැනගන්නට ඕනේ සිංහල භාෂාව වගේ නෙමෙයි මේක ඉංග්‍රීසි කතා කිරීමේදී සහ ලිවීමේදී අපි භාවිතා කරන්නේ එකම ව්‍යාකරණය. සුළු වෙනස්කම් තියෙනවා. ඒ ගැන මේක සැලකිය යුතු මට්ටමේ මහා ලොකු වෙනස්කම් නෙමෙයි තියෙන්නේ. written English එකයි spoken English එකයි කියලා ගත්තාම නමුත් සිංහල භාෂාව නම් හාත්පසින්ම වෙනස්. ලිඛිත භාෂාව වෙනස්. සිංහල ව්‍යවහාරික භාෂාව සම්පූර්ණයෙන්ම වෙනස්. ඒ නිසා සිංහල ක්‍රමයට ඉංග්‍රීසි ඉගෙන ගන්න ගියොත් අපිට ප්‍රායෝගිකව අනිවාර්යයෙන්ම අපහසුකම් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. We must learn English grammar. We must learn English grammar. ඉංග්‍රීසි භාෂාවේ ව්‍යාකරණ අනිවාර්යයෙන්ම අපි ඉගෙන ගත යුතුම වෙනවා. මෙන්න මේ නිසා තමයි මම මගේ channel එකේදී ව්‍යාකරණ වලට මුල් තැන ලබා දෙනවා. ඒක තාර්කික ඔප්පු කරලා පෙන්නනවා. මෙන්න මේ විදිහටයි ඒක මතක තියාගන්න ඕනේ කියලා. එතකොට ව්‍යාකරණ නීරස වෙච්ච අයට කවදාවත් නීරස වෙන්නේ නැහැ. ඔහුට හෝ ඇයට හොඳ ව්‍යාකරණානුකූල දැනුමක් ලැබෙනවා. අන්න ඒ දැනුම නිසා ඔහුට හෝ ඇයට ඉංග්‍රීසි කතා කරන්න උගන්වනකොට එයා අවබෝධයෙන් යුතුව ඒක පාඩම් කර ගන්නවා. අවබෝධයෙන් යුතුව යමක් පාඩම් කරගත්තාම ඔහුට හෝ ඇයට ඒක හොඳින් මතක හිටිනවා. ඊළඟට එයා කරන්නට ඕනේ හොඳට ඉංග්‍රීසි වාක්‍ය පුහුණු වීම කරන එක. එහෙමනම් මේ බලන්න ඉංග්‍රීසි භාෂාවේ තියෙන adjectives සියල්ලම ගත් කල positive degree, comparative degree, superlative degree කියන ආකාර තුනට අපි ගොඩවල් වලට වෙන් කරනකොට ඔන්න සරල භාෂාවෙන් කිව්වා. වෙන් කරන ආකාර හයක් තියෙනවා. මෙන්න පළවෙනි ආකාරය මෙන්න මේ වාගේ වචන. tall උසයි, short මිටි, small පොඩි කුඩායි. ඉතින් comparative degree එකේදී අපි කරන්නේ er එකතු කිරීම. tall taller වෙනවා. එතකොට තේරුම වඩාත් උසයි. short කියන වචනේ shorter වෙනවා. වඩාත් මිටි. small කියන වචනය smaller වෙනවා. වඩාත් පොඩි නැත්නම් වඩාත් කුඩායි කියන්න. තව දෙයක් එක්ක සංසන්දනයේදී තමයි අපිට මේක වැදගත් වෙන්නේ. ඉතින් වාක්‍යයක් තුල අර්ථාන්විත වාක්‍යයක් තුල නිර්මාණයේදී අපිට then කියන වචනය මෙන්න මේ කියන වචනයකට පස්සේ ඒ කියන්නේ comparative degree එකට අයිති නාම විශේෂණයකට පස්සේ අනිවාර්යයෙන්ම භාවිතා කරන්න සිද්ධ වෙනවා. හොඳයි. superlative degree එක දැන් කතා කළොත් superlative degree එකට අයිති නාම විශේෂණ පදයක් සමග අනිවාර්යයෙන්ම අපිට the භාවිතා කරන්න වෙනවා. the කියන definite article එක නිශ්චිත අව්‍ය පදේ භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඒක අපි පාවිච්චි කරන්නේ මේ වාගේ නාම විශේෂණ පදයකට කලින්. එහෙමනම් ඒකේ ඇති වෙන වෙනස බලන්න. tall කියන වචනේට est එකතු කළා tallest බවට පත් වෙනවා. එතකොට තේරුම උසම. short කියන වචනේට est දාපුවාම shortest වෙනවා මිටිම. small කියන වචනේට est දාපුවාම smallest වෙනවා පොඩිම එහෙම නැත්නම් කුඩාම. ඉතින් වාක්‍ය තුල නිර්මාණයේදී අපිට the භාවිතා කරන්න වෙනවා මෙන්න මේ කියන වචනයකට කලින්. ඉතින් මෙන්න පළවෙනි වර්ගය මොකක්ද? නාම විශේෂණ පදයකට er එකතු කිරීමෙන් comparative degree එක හැදෙනවා. ඒ වගේම est එකතු කිරීමෙන් superlative degree එක හැදෙනවා. මෙන්න මේ ගොඩට අයිති නාම විශේෂණ මෙන්න මේ ආකාරයටයි මේ කොටස් තුනට නිර්මාණය කරන්නේ. එහෙමනම් අපි දෙවෙනි ක්‍රමය මොකද්ද බලමු. large විශාලයි, wide පළල්, brave නිර්භීතයි. මේ සෑම නාම විශේෂණ පදයක්ම e අකුරෙන් අවසන් වෙලා තියෙන්නේ. එතකොට අපි comparative degree දී කරන්නේ r පමණක් එකතු කිරීම. er වෙනුවට දැන් මොකද්ද කරන්නේ? r විතරක් එකතු කරනවා. පැහැදිලිද? එහෙනම් විශාලයි, වඩාත් විශාලයි. පළල්, වඩාත් පළල්. නිර්භීත, වඩාත් නිර්භීත. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ large, larger, wide, wider, brave, braver. එහෙමනම් superlative degree එකේදී අපි මොකද කරන්නේ? st පමණක් එකතු කරනවා. හේතුව e වලින් අවසන් වෙලා තියෙන නිසා නැවත est දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ සියල්ලගේම තේරුම ඕගොල්ලන්ට මම සිංහලෙන් මෙන්න මේ විදිහට ටයිප් කරලා දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඉතාම පහසුයි මේ වර්ගය තෝරා ගන්න. එහෙමනම් මොකද්ද මේ වෙන්නේ දෙවෙනි වර්ගයේදී? er වෙනුවට r එකතු කරනවා දෙවෙනි තීරුවේදී. est වෙනුවට st එකතු කරනවා තුන්වෙනි තීරුවේදී. නිර්මාණය වන ආකාරය අනුව වර්ග දෙකක් සාකච්ඡා කළා. මෙන්න තුන්වෙනි වර්ගය. ඇතැම් නාම විශේෂණ පද තියෙනවා. මේ බලන්න fat මහතයි, hot උණුසුම්, wet තෙතයි. comparative degree එකේදී er එකතු කරනවා. superlative degree එකේදී est එකතු කරනවා. නමුත් ඊට කලින් අර අවසාන අකුර double නැත්නම් ද්විත්වයක් බවට පත් වෙනවා. මේ බලන්න fat කියන වචනේ fatter වඩාත් මහතයි.
fat මහතයි, fat වඩාත් මහතයි. මෙතනදී අග t අකුර තව t එකක් බවට පත් කරලා අග t අකුර ඩබල් කරනවා. එතකොට fat බවට පත් වෙනවා. hot, hotter, wet, wetter බවට පත් වෙනවා. ඉතින් මේ ඉංග්‍රීසි ඇත්තටම ඕන වෙන්නේ ලියනකොටනේ. කතා කරනකොට ඩබල් t තියනවාද? ඒව පේන්නේ නැහැ. ඉතින් කතාව හරිම පහසුයි. නමුත් විභාග ලියන දුවල පුතාලා ඉන්නවා. ඒ වගේම වැඩිහිටියෝ ඉන්නවා. අන්න ඒගොල්ලෝ මේ නීතිය හොඳින් දැනගෙන ඉන්නට ඕනේ. ඉතින් තුන්වෙනි තීරුවේදී අපි කරලා තියෙන්නේ අන්න ඒකමයි. සුපර්ලටිව් ඩිග්‍රී එකේදී කරලා තියෙන්නේ est එකතු කරනවා. නමුත් අග අකුර ඩබල් බවට පත් වෙනවා. ඒ කියන්නේ ද්විත්වයක් බවට පත් වෙනවා. එහෙමනම් fattest කියන්නේ මහතම, hottest කියන්නේ උණුසුම්ම, wettest කියන්නේ තෙතම. මෙන්න වර්ග තුනක් දැන් අවසానයි. මෙන්න හතරවෙනි නිර්මාණය. y අකුරෙන් අවසන් වන්නා වූ නාම විශේෂණ පදයක්. heavy, බරයි, happy, සතුටුයි, lazy, කම්මැලි. ඉතින් මේක comparative degree එකේදී අපි කරන්නේ y අකුර කපලා I දානවා. ඊට පස්සේ er එකතු කරන්නේ. එතකොට heavier වඩාත් බරයි, happier වඩාත් සතුටුයි, lazier වඩාත් කම්මැලි. ඒ වැඩේම තමයි තුන්වෙනි තීරුවේදීත් කරන්නේ. est එකතු කරන්න කලින් y අකුර කපලා ඒ වෙනුවට I යොදනවා අපි. එතකොට වෙන්නේ මොකද්ද? heaviest, බරම, happiest, සතුටුම, laziest, කම්මැලිම. ඔන්න දැන් ක්‍රම හතරක් අවසానයි. මෙන්න පස්වෙනි ක්‍රමය. හොඳයි, good. ගොඩාක් එහෙම නැත්නම් වැඩි සංඛ්‍යාවක් පෙන්වන්න අපි භාවිතා කරනවා many. ගොඩාක් වැඩි. ගණන් කළ නොහැකි නාම පදයක් සම්බන්ධව ප්‍රමාණයක් ගැන කතා කිරීමේදී වැඩි ප්‍රමාණයක් පෙන්වන්න අපි භාවිතා කරන්නේ much. මේ සම්බන්ධව මම දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා තියෙනවා. මගේ channel එකේ වීඩියෝස් තියෙනවා. many පාවිච්චි කරන්නේ කොහොමද? much පාවිච්චි කරන්නේ කොහොමද? ඒ දෙකම වෙනුවට a lot භාවිතා කරන්නේ කොහොමද කියලා channel එකේ තියෙනවා වීඩියෝස්. ඉතින් මේ අපි යන්නේ 72 වෙනි වීඩියෝව. එතකොට 71ක් ඔයාලට බලන්නට තව තියෙනවා මීට අමතරව. ඔයාලට ඒවත් නරඹන්න කියලා ආරාධනා කරමින් නැවතත් පාඩමට එනවා. මෙතනදි වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. පොසිටිව් ඩිග්‍රී එකේදී තියෙන වචනයට හාත්පසින්ම වෙනස් වචනයක් තමයි කම්පැරටිව් ඩිග්‍රී එකේදී භාවිතා කරන්නේ. සුපර්ලටිව් ඩිග්‍රී එකේදී ඒ දෙකටම වඩා වෙනස් වචනයක් තමයි භාවිතා කරන්නේ. ඉතින් විශේෂත්වය තමයි ඉංග්‍රීසියේ මේවා හැදෙන තාලය කියන්න බෑ. මේ භාෂාවේ තියෙන දේවල් අපට හමු වුණ දේවල් කටපාඩම් කර ගැනීම හැර වෙනත් ක්‍රමයක් මේ සඳහා නැහැ. නිශ්චිත ක්‍රමවේදයක් නැහැ. ඉතින් බලන්න good හොඳයි, better වඩාත් හොඳයි, best හොඳම. many ගොඩාක් වැඩි සංඛ්‍යාවක් පෙන්වන්න අපි පාවිච්චි කරනවා. more වඩාත් වැඩි, most වැඩිම. much වැඩි ප්‍රමාණයක් පෙන්වන්න භාවිතා කරනවා. නමුත් comparative degree එකේදී භාවිතා කරන්නේ more කියන වචනයමයි අර උඩින් භාවිතා කළා වගේ. ඒකෙත් තේරුම වඩාත් වැඩි. ඒ වගේම superlative degree එකේදී භාවිතා කරන most එකමයි මෙතනදී භාවිතා කරලා තියෙන්නේ. එහෙමනම් මෙන්න අවසාන ක්‍රමය. මොකක්ද? ඉහත සඳහන් කරපු ක්‍රම පහටම අයත් නොවන සියලුම නාම විශේෂණ පද comparative degree එකේදී more කියන පදේ එකතු කරගෙන නිර්මාණය වෙනවා. ඒ වගේම most කියන පදේ මුලට යොදාගෙන superlative degree එක නිර්මාණය වෙනවා. මේ බලන්න. ලස්සනයි, beautiful වඩාත් ලස්සනයි කියන්න අපි කියන්නේ more beautiful. ඒ වගේම most beautiful කියන්නේ ලස්සනම. handsome කඩවසම්, more handsome වඩාත් කඩවසම්, most handsome කියන්නේ කඩවසම්ම. එහෙමනම් අපි comparative degree එකේදී මොකද්ද කරන්නේ? more කියන වචනේ එකතු කරනවා. superlative degree එකේදී most කියන වචනය අපි එකතු කරනවා. කොහොමද more කියන වචනේ නිර්මාණය වුනේ? many සහ much කියන වචනේ. ඉතින් දිගටම අපි සෑම මේ වර්ගයට අයිති සියලුම නාම විශේෂණ පද comparative degree එකේදී අපි සඳහන් කරන්න ඕනේ more කියන වචනය මුලට යොදලා. ඒ වගේම superlative degree එකේදී සඳහන් කරන්න ඕනේ most කියන වචනය මුලට යොදලා. එහෙමනම් දැන් ක්‍රම 6ම අවසానයි. මෙන්න පාඩමේ සාරාංශය. මතකද මුලින්ම අපි කතා කරේ tall, taller, tallest වැනි උදාහරණයක්. එතනදී අපි කළේ er එකතු කළා, est එකතු කරා superlative degree එකේදී. මෙන්න දෙවෙනි ක්‍රමය. ඊවලින් අවසන් වන්නා වූ නාම විශේෂණ පදවලට අපි මොකද කරේ? දෙවෙනි තීරුවේදී r එකතු කළා, තුන්වෙනි තීරුවේදී st එකතු කළා. මෙන්න තුන්වෙනි ක්‍රමය. ඇතැම් වචන er සහ est එකතු කරන්න කලින් ඩබල් ද්විත්වයක් බවට පත් කරන්න ඕනේ. මෙන්න උදාහරණය fat, fatter, fattest. ඊළඟට y අකුරෙන් අවසන් වන්නා වූ නාම විශේෂණ වල y කපලා i දාලයි er සහ est එකතු කරන්නේ. මෙන්න ඒකට උදාහරණය heavy, heavier, heaviest. many සහ much දෙකටම comparative degree එකේදී දෙවන තීරුවේදී අපි භාවිතා කළේ more, තුන්වෙනි තීරුවේදී most භාවිතා කළා. මෙන්න එකිනෙකට වෙනස් වූ හාත්පසින්ම වෙනස් වූ වචන භාවිතා කරන්නේ පස්වෙනි ආකාරයේදී. මොකද්ද? many, much දෙකටම more, ඒ වගේම most. good, better, best. මතකයි නේද උදාහරණ අපි සාකච්ඡා කළානේ.
හොඳයි. ඒ වගේම 6 වෙනි තීරුවේදී මෙන්න මේ මුලින් සඳහන් කළ ක්‍රම පහටම අයත් නොවන ඕනෑම නාම විශේෂණ පදයක් සංසන්දනය කිරීමේදී අපි දෙවෙනි තීරුවේදී more එකතු කරනවා, තුන්වෙනි තීරුවේදී most එකතු කරනවා. උදාහරණය beautiful, more beautiful, most beautiful. ඉතින් දැන් දන්නවා ඔයගොල්ලෝ කොහොමද more කියන වචනය නිර්මාණය වුණේ. මෙන්න නිර්මාණය වෙලා ආපු තැන මම ඔයගලන්ට පෙන්නලා තියෙනවා. many much වලින් තමයි නිර්මාණය වෙන්නේ more කියන වචනය. ඒ වගේම most කියන වචනේ තමයි superlative degree එකේදී භාවිත කරන්න ඕනේ. මෙන්න මෙහෙමයි ඉංග්‍රීසි භාෂාවේ නාම විශේෂණ පද සංසන්දනයේදී ඒවා නිර්මාණය වන්නේ නිශ්චිත වශයෙන්ම මෙන්න මේ කියලා දුන්න ක්‍රම 6ට පමණයි. සාරාංශගතව සංක්ෂිප්ත වශයෙන් කිව්වත් මම කියලා තියෙනවා අවශ්‍ය පරිදි නිවැරදිවම කියලා තියෙනවා. එහෙනම් මේ ක්‍රම 6ම අඩු නැතුව දැන් උගන්වලා තියෙනවා. ඕගොල්ලෝ කරන්න ඕනේ මේ ක්‍රම 6 හොඳින් අවබෝධ කරගෙන මතක තබා ගැනීමයි. මේවා ප්‍රායෝගිකව භාවිතා කරන ආකාරය අපි කොහොමද කියලා සාකච්ඡා කරන්නේ ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් වලදී. නැවතත් ඕගොල්ලන්ට දැනුවත් කිරීම මගේ ඔන්ලයින් ක්ලාසස් සම්බන්ධව ඕගොල්ලෝ දන්නවා මේ දවස්වල මම මේ ඇඩ් එක පළ කරනවා. ඕගොල්ලන්ට අවශ්‍ය කරන කෙනෙක් උනන්දුවක් දක්වන කැමැත්තක් දක්වන කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. එහෙම නැත්නම් මේක වීඩියෝ එක නවත්තලා කියව ගන්න. අවශ්‍ය කරුණු කාරණා මම මේකේ සඳහන් කරලා තියෙනවා. පාඩම් වලට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වන අයගේ නම ලිපිනේ සහ දුරකථන අංකයත් ඉරිදා පන්තියට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වන අය ඉන්නවා නම් ඔවුන් එස්සකුරු සඳහන් කරලා 0.78.980.75ට SMS පණිවිඩයක් එවන්න ඕනේ. කාර්මික විල්ලා සිටින්නේ කිසිම කෙනෙකු මේ දුරකථන අංකයට voice calls ගන්න එපා. එහෙමනම් මේ පන්තිය පවත්වන්නේ ඉංග්‍රීසි දැනුම අඩු අයට මෙන්න ඉංග්‍රීසි දැනුම යම් මූලික වශයෙන් දැනටමත් තියෙන අය වෙනුවෙන් පවත්වන පන්තිය අපි ආරම්භ කරන්නේ මාර්තු 8. පන්තිය පැවැත්වෙන්නේ සඳුදා දින රාත්‍රී 7 සිට රාත්‍රී 9 දක්වා. ඕනුත් කරන්න ඕනේ අර විදිහටම නම ලිපිනේ දුරකථන අංකය සහ සඳුදා පන්තියට සහභාගී වෙන බැවින් M අකුර සඳහන් කරලා 0.78.980.75ට ඔබගේ තොරතුරු මා වෙත යොමු කරන්නට ඕනේ. සුපුරුදු පරිදි ඔබට සුබ දවසක් ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරමින් මා ඔබෙන් සමුගන්නවා. ඉක්මනින්ම නැවතත් අලුත්ම පාඩමකින් හමු වනතුරු ආයුබෝවන්.